අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්නේ බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනය 2023 ඔක්තෝබර් 27 සිකුරාදා දවස මේ වෙනකොට මාකට් එකේ තත්ත්වය බලමු. ඊට කලින් මතක් කිරීමක් කරනවා Patreon එකට join වෙන්න interest අයට සම්බන්ධ වෙන්න පුළුවන් link එක තියෙනවා YouTube video description box එකේ. මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න මොහොතකට කලින් share කරපු එක trade එකක් short එකක් CFX එකේ 1 to 1.5 profit target එක reach කරා. මේක second trade එක render token එකේ ඒකත් 1 to 1.5 profit target එක reach කරා. ඊට පස්සේ මේ දෙකම short. ඊට පස්සේ BNB breakout එකක් අපි trade කරා. ඊට මොහොතකට කලින් ඒක buy entry එකක්. ඒක 1 to 1.5 වලටත් වඩා 1 to 1 risk කරලා 1.9 විතර gain එකක් ඇවිත් තියෙනවා මේ වෙනකොට. trades තුනයි day traders ලට Patreon එකේ තුනම green. intraday traders ලට දෙවෙනි membership එකේ trade කරන අයට share කරා මේ chain link breakout එක. ඒක profit target එක reach කරන්න තව පොඩි දුරක් මෙන්න මේ පොඩි දුර යා යුතුව තිබෙනවා. almost profit target එක reach කරලා තියෙන. ඒක තාමත් trending upwards. ඉතින් තව render token එකක trade එකක් enter වුණා විතරයි. තාම ඒකේ ප්‍රතිඵලයක් නැහැ. trades පහයි එකක් තාම result එකක් නැහැ. ඒතුළු තුනක් green අනිත් එක 90% green. ඉතින් interested නම් අපිත් එක්ක trade කරන්න මේ community එකට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. අද economic calendar එක US economic calendar එකේ තාම වැදගත් හේතුවක් දවස ඔක්තෝබර් 27 සිකුරාදා දවසේ the PCEI index එක PCE numbers release වෙනවා. මේක inflation සම්බන්ධව තාම වැදගත් picture එකක් දෙන number එකක් නිසා තව විනාඩි කිහිපයකින් මේ තොරතුරු release වෙන්න නියමිතයි. මේක අද market එක drive කරන්න ඉඩ තියෙනවා. මේ මොහොතේ CNBC බැලුවොත් treasury 10-year treasury bonds වල පොඩි drop වීමක් 5% something ඉඳලා දැන් 4.86 දක්වා drop වීමක් තියෙනවා. ඒකත් එක්කම futures market එක අද මේ මොහොතේ green මේ Dow වම් පැත්තේ box එක පොඩ්ඩක් red වුණා. නමුත් green තිබ්බේ හේතුව Amazon earnings expect කළ levels record levels reach කරන්න සමත් වුණ බව වාර්තා වුණා. ඒකත් එක්කම මේක futures market එක perform කරන්න ගත්තා. ඒක තමයි තත්ත්වයේ earnings season එකක් තියෙනවා. ඒ වගේම ඊයේ දවසේ GDP numbers release වුණා. GDP jumps 4.9% as the US economy speeds up. GDP අපි බැලුවොත් ඊයේ දවසේ මේකේ 4.7 expectation එක තිබ්බේ. 4.9 number එක ආවා. analyst expectation එකකට වඩා හොඳ number එකක්. ඒ වගේම jobs report එක release වුණා. jobless claims පොඩි ප්‍රමාණයක් 7,000ක් එක්ස්පෙක්ට් කරා 10,000ක් ආවා. ඒතර ක්ලේම්ස් වැඩි වුණාට මාකට් එකේ එම්ප්ලොයිමන්ට් මාකට් එකේ ස්ට්‍රෙන්ත් එකත් එක්ක බලපුවම මේ ක්ලේම්ස් ඉතාම පොඩි ප්‍රමාණයක්. ඒ නිසා තාමත් ආර්ථික ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් කරන්න ලේසි වෙන එකක් නෑ ෆෙඩරල් රිසර්ව් එකට කියන එක තමයි විශ්වාසය. හේතුව මේ ජොබ්ස් මාකට් එක තාම ස්ට්‍රෝං. ගිය වර 2,00,000යි එක්ස්පෙක්ට් කරා මේ වර 2.7ක් 2,07,000ක් 2,10,000ක් ආව 3,000ක් වැඩිපුර ආව ක්ලේම්ස්. ඒක මහා ලොකු ජොබ් මාකට් එකේ කඩා වැටීමක් නෙවෙයි. ඒ නිසා මේක ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් කරන්න තව චැලෙන්ජ් එකක් වෙනවා. අද දවසේ මේ PCEI numbers සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු වෙන්නේ ඒකයි. එතකොට නොවැම්බර් මාසේ රේට් හයික් එකක් වෙනවද පෝස් එකද වෙන්නේ කියන කැපෙන්නේ නැහැ. රේට් කට් වෙන්නේ නැහැ මේ අවුරුද්දේ. නමුත් රේට් පෝස් එකක්ද නැත්නම් රේට් හයික් එකක්ද කියන එක තීරණය වෙන්න මේ තොරතුරු අද දවසේ තාම වැදගත් වෙනවා. එතනින් අපි Bitcoin වලට ආවොත් Bitcoin වලත් ලස්සන setup එකක් තියෙනවා. Bitcoin මේ තියෙන්නේ අපි 15 minute chart එක monitor කරනවා. මේ price channel එකක් ඇතුළට ඇවිල්ලා ඉන්නවා Bitcoin price එක. මේ අවලි chart එක වල පේන්නේ Binance එකේ price channel එක ඇතුලේ මේ වෙනකොට $33,500යි 35,200 වගේ පොඩි price එකක් ඇතුලේ සමහර විට මෙතනින් price එක break වෙලා නැවත මේ උඩ පැත්තට යන්නත් අවස්ථාවක් තියෙනවා. ඒකසේ වෙතත් මේ මොහොතේ price එක තාමත් 34,000ට උඩින් ඉන්නවා. root කියන Bitcoin price එක short term hold cost basis එකෙන් ඉහළට දැන් ඇවිත් තියෙන බව. ඉතින් short term hold cost basis එක සාමාන්‍යයෙන් $29,000 වගේ දැන් ඒක පහු කළා සෑහෙන වෙලාවක් සෑහෙන දුරක් ඇවිත් තිනවා මේ වෙනකොට. මේක සාමාන්‍යයෙන් bullish move එකක start එක විය හැකි බව තමයි මේ chart එකෙන් පෙන්වන්නේ. එතනින් අපි එමු මේකේ අලුත්ම අප්ඩේට් එකට. මේ ඇවිල්ලා මයිකල් සේලර් MicroStrategy company එක Bitcoin adopt කරාට පස්සේ
ඒ සියලු asset classes වල performance එකේ වෙනස් වීම දැන් MicroStrategy company එක ඒගොල්ලන්ගේ excess cash සියල්ල bitcoin බවට convert කරා. ඒ convert කරපු දවස් ඉඳලා මේ දක්වා 147ක් bitcoin grow වෙලා තිනවා. සාපේක්ෂව බැලුවොත් S&P grow වෙලා තියෙන 26යි, Nasdaq grow වෙලා තියෙන 18යි, gold -3, silver -19 සහ bonds market එක 24ක් drop. එතකොට ගොඩක් දෙනා සල්ලි පාක් කරනවා bonds වල, treasury bonds වල. හැබැයි එහෙම කරා නම් එහෙම පෞගේ 2020 අගෝස්තු 10 ඉඳලා මේ වෙනකොට 124ක් ඒ investment එක drop. හැබැයි bitcoin වල දාපු නිසා 147ක grow වීමක් තියෙන බව තමයි පේන්න තියෙන්නේ. sentiment එක බැලුවොත් market එකේ වෙනසක් නැහැ. 70% 70 grid පැත්තට ඇවිල්ලා ඉන්නවා. වගේම overall market එක බැලුවොත් අද දවස් තාම පොඩ්ඩක් negative තත්ත්වයක් තියෙනවා. අර ගියපු යෑම යම් pull back වීමක්. නමුත් මේ පැය aggressively තව US market open වෙන්න තව පැයක් කාලයක් තියෙනවා. පැය විනාඩි 5ක්. නමුත් ඒ කාලය ඇතුළත ඉන්ජෙක්ටිව් ප්‍රොටෝකෝල් ලීඩ් කරනවා. චේන් ලින්ක් අපි ට්‍රේඩ් එක උද්ගත්තා චේන් ලින්ක් එකේ මේ තින්නේ ට්‍රේඩ් එක මම කලින් පෙන්නුවා. Solana, Mina, Axie, Gala, Pepe ආදී වශයෙන් phantom bounce වෙනවා. phantom up ඉතින් මෙවැනි altcoins සියල්ලම පහේ කීපයක් කරනකොට bounce වෙන බව පේන්න තියෙනවා. coin market cap එකට ගියොත් මේ මොහොතේ තත්ත්වයේ market එක 1% down. Bitcoin no change, price එක 34,000 උඩින් ඉන්නවා. 34.42 බව පෙන්නනවා. overall market cap එකේ ඊයේ වෙනසක් නැහැ. ඊයේ අදයිනේ 1.26 මම මතක විදිහට. Ethereum price එක close to 2% down, 1,782. BNB up 1.23. BNP a bounce එක තමයි අපි අර trade එකක් ගත්ත. දැන් නම් pull back වෙනවා. නමුත් මේක අපි profit අරන් හමාරයි. BNB it was a Ripple 1% down. Solana 2% up. Dogecoin අර ඊයේ ගත්ත gain එක drop අද 3% down. Cardano 1.5 down. Toncoin 2.5. Chainlink Ton down. Chainlink 2% up. Polygon 3% down. Polkadot 4.5 down. Power පෙන්නනවා. ඉතින් මේක තමයි දැනට තත්ත්වය. මේ week එකේ top perform විදියට Flocky ඉනු තවත් meme token එකක් 103% gain එකක් ගත්ත බව සඳහන් වෙනවා. මේ week එකේ top gainers-ලා දෙන්නම meme tokens. දෙවෙනියට ඉන්නේ Pepe. තුන්වෙනියට Mina, ඊළඟට Conflux. Mina 60ක් ගිහලා තියෙනවා දවස් 7ක් ඇතුළත. Conflux 48%, Injective Protocol 46%, Chainlink 44%, Thorchain 40%, Gala 36 ආදී වශයෙන් Aptos ඉන්නවා, Rocket Pool ඉන්නවා. මේ තමයි මේ week එකේ perform කරපු tokens. එතනින් මේ තොරතුරට આવත් UK මේ bill එක දැන් සම්මත කරගත් බව. Bill for seizing illicit crypto finally becomes law. මේක කෙටුම්පත නීතියක් බවට පත් වෙලා පාර්ලිමේන්තුවේ අනුමැතිය ලැබිලා තිනවා. The bill lets law enforcement freeze crypto without a conviction, promising faster and more substantial seizures, making රජයේ බලධාරීන්ට ක්‍රිප්ටෝ සම්බන්ධව අවශ්‍ය කටයුතු කරන්න දැඩිව නීති රීති ක්‍රියාත්මක කරන්න අවශ්‍ය වඩා වැඩි බලතල ලැබෙන බව තමයි මේකෙන් සඳහන් වෙන්නේ. ඊට පස්සේ අපි මෙන්න මේ කතාව බැලුවොත් Ripple සහ SEC නඩුවේ දැන් වෙනත් පැත්තකට මේක හැරෙනවා. ඒක තමයි Gary Gensler කියනවා නැත්නම් SEC එක කියනවා මිලියන 770ක් වුණ අර ඉන්ස්ටිටියුෂනල් නඩුව තාම විසඳුන්නේ නැහැ නේ. ඒක තාම යනවා. ඒක සෙටල් කරගන්න නම් මිලියන 770ක් අපිට ගෙවන්න ඕනේ කියලා. එතකොට මේකට සම්බන්ධ ජෝනි ඩීටන් Ripple නඩුවට සම්බන්ධ ලෝයර් කෙනෙක් ජෝනි ඩීටන් Ripple නඩුවේ පහුගිය අවුරුදු ගානම මේකත් එක්ක කටයුතු කරා. මේ ගැන අදහස් දැක්වුවා. ජෝනි ඩීටන් කියනවා මේ SEC එක දැන් තාම මොනවාද අර නඩුවේ පරාජයත් එක්ක ලැජ්ජාශීලී නැත්නම් ඒක මොකක්ද කියන්නේ? ඒ නිකන් නඩුවේ පරාජයෙන් ඒ වෙච්ච අවමානයෙන් දැන් පරිගන්න චේතනාවෙන් SEC ඉන්නේ. ඒක තමයි මේ 770ක් මේ මස්රාත්තලම ඉල්ලන්නේ. නමුත් මේක එහෙම ඒගොල්ලෝ ඉල්ලන විදිහට දෙන්න බෑ. මේකේ උදාහරණයක් විදිහට කලින් SEC එක LBRY.com LBRY කියලා කම්පැනි එකක් නෙට්වර්ක් එකකට වගේම කේස් එකක් දැම්ම මිලියන 23ක් ඉල්ලලා අවසානයේ නඩුව විභාග වෙලා අවසන් වෙනකොට 1,30,000යි දඩේ ගෙවන්න උනේ. ඉතින් මේකත් එවැනි කතාවක්. මේ 770ක් මිලියන ඉල්ලුවට 770ක් ගෙවන්න වෙන්නේ නැහැ. නඩුව
විභාග වෙලා ඉවරනකොට යම් මුදලක් ගෙවන්න වෙයි. කලින් අපි එකඟ වෙලා හිටියා මිලියන 10ක්ද 15ක්ද ගෙවන්න. ඉතින් එවැනි ගාණක් ගෙවන්න වෙයි. එතකන් කොහොමදත් තව අවුරුද්දක් විතර යයි ඔය තීන්දුව වෙනකන් කියන කතාව තමයි ජෝන් ඊඩීටන් මෙතන කියන්නේ. ඉතින් මිලියන 770ක් ඉල්ලලා තිබ්බට ඒක ලැබෙන්නේ නැහැ. Finance experts predict Bitcoin price prediction for 2025. මේ 2025ට price prediction මෙන්න මේ chart එක බලුවා පේනවා. මෙතන prediction එක 2025 වෙනකොට Bitcoin එකක් $87,125කට යාවි කියලා කියනවා. මේ ෆයින්ඩර්ස් ආයතනය කරපු රිසර්ච් එකකින් ගත්ත තොරතුරු මේ ෆයිනෑන්ෂල් ස්පේස් එකේ සම්බන්ධ අයව විමසලා ගත්ත තොරතුරු ඒ අතරේ 2030 වෙනකොට තව දකුණු පැත්තට බැලුවොත් 2,20,000ක ප්‍රෙඩික්ෂන් එකක් තියෙනවා. කියන්නේ දැන් 30,000යි තව අවුරුදු 7කින් 2,20,000යි. එතකොට තව ලක්ෂ 2කින් Bitcoin approximately ඉහළ යන බව ඉදිරි අවුරුදු 7ේදී ගණන් බලලා තියෙනවා. amazing හිතා ගන්නත් බැරි කතාවක්. ඉතින් දැන් ඉස්සරහදී BlackRock Bitcoin spot approval එක එනවා. ඒවත් එක prices obviously උඩට යා හැකි. Sam Bankman-Friedගේ ඊයේ විභාග නඩු විභාගයේදී Sam Bankman-Fried විත්තු කූඩුවට නගින්න කලින් ජූරි සභිකයින් එතනින් පිටත් කර හැරි බව සඳහන් වෙනවා. Sam Bankman-Fried testifies during special hearing after the jury is sent home. මේ නඩුයි මේකට මාළුක්ම වාර්තාව. එතනින් අපි එමු මේ ස්ක්‍රීන් එකේ උඩ ඔයාලට පේන්නේ මේ US stock market එකේ මේ මොහොතේ ලියන trades දෙකක් මේක pre-market time එක market open වෙන තව විනාඩි හරියටම 59ක කාලයක් තියෙනවා. pre-market එකෙත් සාමාන්‍යයෙන් stronger higher volumes තියෙන trades අපිට ගන්න පුළුවන්. මේ වැනි trade දෙකක් මම මේ උඩම trade එකේ shares 1500ක ඉඳලා 1000ක් අයින් කරගත්තා. මේ තුරු 500 තාම යනවා. අනිත් NKGN කියන එකේ තාම entry එකක් ගත්තා විතරයි. තව ඉදිරියේදී අවස්ථාව ලැබුණොත් මේකට add කරන්න බලාගෙන. ඉතින් මේ trades දෙක තාම යනවා. කලින් එකේ මම 1000ක් already අයින් කරගෙනත් හමාරයි. මේක ඇවිල්ලා US stock market එකේ day trade කිරීමක් මෙතන සිද්ධ වෙන්නේ. interested අයට මේ Patreon membership එකේ තියෙනවා US stocks කියලා. ඒකට සම්බන්ධ වුණාම ඉදිරියේදී අපිත් එක්ක මේ සම්බන්ධයෙන් වඩා වැඩි අධ්‍යයනයක් කරන්න අවස්ථාව ලැබෙවි. එතනින් එමු ගේමිංగ్ ස්පේස් එක සම්බන්ධයෙන් බලන්න. ගේමිංగ్ altcoins මේ වෙනකොට අද දවසේ 2% up, crypto overall crypto 1% down වෙනකොට GameFi networks මේ වෙනකොට 2% up බිලියන 8.49 දක්වා drop up වෙලා තිනවා. මේක පෞද්ගලික කාලේ බිලියන 2 වගේ වෙනකන් drop වුණා. දැන් amazingly up වෙලා තිනවා. ඒ අතරේ sandbox ඉන්නවා තාමත් අංකයකට ගියවර bull run එකේ lead මෙවරත් bull run එකේ lead බව තාම පේනවා. sandbox 11% up 732යි. Axie Infinity 12% up $4.80යි. ගලා අංක 3ට ඇවිල්ලා මේ ගලා token එක ගැන මම අප්‍රමාණ කිව්වා. තාමත් ඉතින් 7යි 37.5 ගලා. ඊළඟ ApeCoin ඉන්නවා 20% up. Floki 101% up. Illuvium 25% up. Engine ටිකක් පහළට වැටලා ඉන්නවා 23%. GMT 12% up. Merit Circle 25% up. ඊට පස්සේ පහළට ඉන්නවා Magic 34% up. Falcon Forge මේක තවත් amazing gaming net protocol එකක් 34% up. අනිකුත් අය අතරේ මේ Mineable Alice ගියවර bull market එකේ perform කරපු අය 21%. ඒ වගේම SLP token එක ආපහු 13% up. Raka 75% up. Nakamoto Games 24% up. Veracity කියන්නේ තවත් reputed recognized on the gaming network එකක්. Starlink ඉන්නවා 20% up. Gods Unchained 40%. Yield Guild Games මේ සියල්ල දැන් perform කරන්න පටන් ගන්න තියෙන බව පේනවා. Avagochi 4%, Alien Worlds 14%. මේ gaming network සම්බන්ධ interested අයට අලුතෙන් යමක් හිතන්න කාලේ ඇවිත් තියෙන බව තමයි මගේ නම් හැඟීම. Glassnode මේ chart එක බලන්න. Glassnode මේ Bitcoin 34,000ට pump එකත් එක්කම Glassnode එක කියනවා major moving averages cluster එකක්ම මේ levels දැන් clear කර බව
මේක 200 week moving average එක ඊට පස්සේ 200 day moving average එක 111 day moving averages මේ moving averages තුනම converge වුණා. සාමාන්‍ය moving averages converge වීමක් explosion එකක ආරම්භයක්. ඒ converge වුණ තැන තමයි දකුණු පැත්තේ circle එකෙන් පෙන්නන්නේ. ඊට පස්සේ explode වෙච්ච පාර තමයි අර price එක 25000 ඉඳලා 34000 දක්වා jump උනේ. ඉතින් මේ moving averages වලින් පැහැදිලිවම පෙන්නනවා ඉදිරියේ එන explosion එක ඒ වගේම explode වුණා. ඒ වගේම මේ chart එක බලන්න Bitcoin long term holder supply එක all time high එකක් new all time high එකක් reach කරලා තිනවා 14 Bitcoin තියෙන මිලියන 21යි ඒකෙන් 18යි ගාණක් මම හිතන්නේ 19 කිට්ටුව මයින් වෙලා තිනවා ඒකිනුත් Bitcoin මිලියන 2ක් විතර හොයාගන්න ආගියතක් නැහැ එතකොට මිලියන 17ක් විතර ඒ 17න් 14.89 million close to 15 million මේ වෙනකොට hold කරන් ඉන්නේ holdersලා long term holdersලා ඉතුරු මිලියනය තමයි ඔය exchanges වල තියෙන්නේ ඒක ගන්න තමයි දැන් ඉස්සරහදී Bitcoin spot ETF approve නොතින් කට්ටිය institutions පොර ගන්න පටන් ගන්න එතකොට ඔයාලට හිතා ගන්න පුළුවන් මේ breakdown එක අනුව price එක කොයි වගේ තැනකට යාවිද ඉදිරියේදී කියලා Bitcoin වල මේක තමයි මේ US stock market එකේ pre market එකේ මම trade කරපු chart එක මේක මේ simple breakout එකක් දැක්ක නිසා මම entry එකක් ගත්තා මෙන්න මේ හැරි ඒ entry එක ඊට පස්සේ මේ first push එකෙන් මම shares 500ක් අයින් කරගත්තා ඊටු 1000න් තව 500ක් මේ push එකේදී අයින් කරගත්තා දැන් shares 500ක් pull back වෙලා නැවත යමින් ඉන්නවා ඉතින් මේ pre market high එකෙන් break වුණ නිසා තව යා හැකි ඒ විදිහට තමයි ඒ stock එක මම trade කරේ මේ තියෙන Patreon swing traders ලට share කරපු trade එකක් render token එකේ අපි කලින් short එකක් ගත්තා ඒක 15 minute chart එකේ ඒක ඉවර වුණාට පස්සේ මේක buy එකක් මේක 1 hour chart එකේ මේ තියෙන trade එක දැන් තත්ත්වය ඒකත් අර chain link 1 hour trade එක වගේම render token එකේත් මේ වෙනකොට profit පැත්තට යමින් ඉන්නවා මේක යම් හේකින් profit target reach කරෝතින් link already reach කරලා තියෙන්නේ ඒ මොනෝතින් අද දවසේ trade කරපු 15 minute chart එකේ trades 3යි 1 hour trade 2යි පහම ඒ මොනොත් green 100% green දවසක් වෙනවා තව මොහොතකින් මේ render token එකත් profit target එක reach කරෝතින් ඉතින් මේ තාක්ෂණික දැනුම ඔයාලටත් ගන්න අවශ්‍ය නම් එන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න මේක කාලයක් තිස්සේ අවුරුදු 8-10ක් මම කරලා දැනගත්ත දේ ෂෙයා කරන්න ලැබෙන අවස්ථාවක් අපේ කමියුනිටි එකට මෙවැනි අවස්ථාවක් ලෝකේම නැහැ කොහෙවත් ඉතින් මෙවැනි අවස්ථා ඉංග්‍රීසි මාධ්‍යයෙන් තියෙනවා හැබැයි ඒක ගන්න අඩුම ඩොලර් 100ක්වත් මාසෙකට ගෙවන්න ඕන අපි charge කරන්නේ ඩොලර් 4.50යි ඒකත් අර මේ පිරිවැය දරා ගන්න අවශ්‍ය නිසා ඒ ඩොලර් 4.50ට ලංකාවේ උසස් පෙළ පන්තියක මම හැමදාම කියනවා ටියුෂන් ක්ලාස් එකකටවත් යන්න බෑ ඒකටත් ඩොලර් රුපියල් 3000ක් විතර charge කරනවා ඒ කියන්නේ කැනේඩියන් ඒ කියන්නේ ඩොලර් 10ක් විතර charge වෙනවා ඉතින් මේක 4.50කට මේ knowledge එක ගන්න එක වටිනවා මේක ඒ නිසා ඇවිත් බලන්න ඔයාලට යමක් මේකේ තියනවද නැද්ද කියලා ඒකට ඔයාලටම තේරුම් ගන්න හැකියාව ලැබෙවි. ඉතින් link එක තියෙනවා YouTube video description box එකේ ඉතින් සම්බන්ධ වෙයි හැකි. එhmenan මම වීඩියෝ එක හමාර කරන්නම් සුපුරුදු විදියට වීඩියෝ එකට like කරන්න channel එක subscribe කරලා help කරන්න community එක grow කරගන්න. හැමෝම මම අලුත් වීඩියෝ එකකට සුබ දවසක්.